කොළ එල්ලෙනවා. සල්ලි කොළ. අම්බේ අපිට මේ කොළයක් තිබ්බනම් දවසක් හිටිය හැකි. අපේ වාගේම තමයි මේ ඒ පූජා කරන දේවල්, සල්ලි පූජා කරන දේවල් සෑහෙන්න තියෙනවා මෙහෙ. සල්ලි කොළ එල්ලලා ඊට පස්සේ අර ලියලා මොකක් හරි ප්‍රාර්ථනාවක් තියෙනවා නම් ඒක ලියනවා. ඉතින් ඒ වගේ දේවල් ටික සේම් අපේ රටේ වගේ මෙහෙත් සේම් ඒ දේම. මේකේ සල්ලි ඕනෙම දන්නේ ලියන්න. අපි ලියමු. Thank you. Thank you AdSense. AdSense නිසා තමයි අපට මේ හැමදේම. අපි පල්ලෙහාට බහින ගමන් දැන් ඉන්නේ. ටිකක් මහන්සි. අවුලක් නෑ. අපි යන්න ඉන්න මේ ස්කයි ටවර් කියලා මං හිතන්නේ ඒකට කියන්නේ අර අතට පේන ස්කයි ටවර් එකට තමයි අපි යන්න ඉන්නේ. කියන්නේ දැන් දවසක යනවා එතනට. එතන ඒ වගේ ගහ ඉතින් කට්ටිය නිදහසේ යනවා ඉතින්.